ඉතින් අපි දකිනවා මේ පහුගිය දවස්වල නම් ඔබතුමා ටිකක් පේන්න හිටියා ටීවී වල, රැලි වලට ගියා, පෙළපාලි වලට ගියා. හැබැයි මේ දවස්වල ටිකක් පේන්න නෑනේ ඇයි ඒ? නෑ, ඊට කලින් අපි රාහුල විද්‍යාලය ගැන දෙයක් කියන්න ඕනේ. ඔව්, අනිවාර්යෙන්ම ඔබතුමාට අවස්ථාව තියෙනවා. බලමු රාහුල. ඒ වෙනුවත් රාහුල අපේ ආන්තුමුනේ දෙවනුවත්. රාහුලයි කියන එක මතක් කරගන්න. ඉතින් දැන් කොහොමද සැපද? ඉතින් අපි ඔබට සුබ පතනවා. දැන් අපි කොල්ලෝ හැමෝම දැන් මිස්ටර් රාහුල වෙන කෙනාට මගේ ගානේ මම මගේ ප්‍රයිවට් ජෙට් එක එවනවා. ඔයාට පුළුවන් යන්න තිරුපති වදින්න. ඉතින් අර ශිවලිංගේ නාවල එන්නත් පුළුවන්. නාවමුද? ජය වේවා ඔබට සුබ අනාගතයක්. හොඳයි, බොහොම ස්තුතියි අපේ හිටපු ජනාධිපතිතුමනි, වර්තමාන අග්‍රාමාත්‍යතුමනි ඔබතුමාගේ අදහස් දැක්වීමට. මං ඊළඟට කැමතියි අපේ රතු පක්ෂයේ නායකතුමනි. අපි දකිනවා මේ පහුගිය දවස්වල අපි දැක්කා මේ එක දිගට අපේ තරුණ තරුණියෝ තමන්ගේ මේ ඉස්කෝලවල නම් දාලා ප්‍රොෆයිල් පික්චර්ස් අප්ලෝඩ් කරන්න පටන් ගත්තා. ඔබතුමාට මේ ගැන අදහසක් කියනවා කියලා අපිට ආරංචි. පොඩක් කල්පනා කරලා බලන්න. Facebook පැත්තේ යන්න නෑ එක එක ප්‍රොෆයිල් පික්චර්ස් අප්ලෝඩ් කරන.